everyone, welcome to the English Grammar Master YouTube channel. I am Tisarani Prashadit. So today you are going to learn demonstratives. What are those? Demonstratives. ඉතින් මේ demonstratives කියන්නේ අපි සාමාන්‍ය ඉංග්‍රීසි භාෂාවේ භාවිත කරන this, these සහ that, those කියන හතර. ඉතින් අපි බලමු පාඩමට ගිහිල්ලා කොහොමද ඒවා භාවිත වෙන්නේ සහ singular and plural ඒවත් එක්ක ඒවා භාවිත කරන විදි. Demonstratives. හරි. මෙන්න මේවට අයිති වෙන්නේ demonstratives වලට අයිති වෙන්නේ this, these සහ that, those. හරි. දැන් මේ භාවිත කරන්න හැටි ඉගෙන ගන්න කලින් අපි මේක සිංහල තේරුම් බලමු. this කියන්නේ මේ, මේක, ඊළඟට these කියන්නේ මේවා, that කියන්නේ අර සහ අරක. එහෙනම් අපිට කියන්න පුළුවන් ඒ සහ ඒක. ඒ, ඒක. ඊළඟට those කියන්නේ අරවා. එහෙම නැත්නම් ඒවා. මෙන්න මේවා තමයි මෙන්න මේ හතරේ තේරුම. දැන් අපි බලමු මේවා භාවිත කරන අවස්ථාව කොහොමද අවස්ථාවලදී අපි කොහොමද මේවා භාවිත කරන්නේ කියලා. මුලින්ම අපි ගමු countable nouns. countable nouns කියන්නේ අපි කොහොනේ ගණන් කළ හැකි නාමපද කියලා. අපේ මුල් පාඩම් වලදී අපි ඔය කියලා දුන්නා. ඔයාලා මේ පාඩම් නැරඹුවේ නැත්නම් මෙන්න මේ පැත්තේ උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් playlist එකක්. එහෙම නැත්නම් අපේ channel එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් playlist කියන tab එක යටතේ all videos කියලා එකක් ඇති. අන්න ඒකේ අපි දාපු සියලුම වීඩියෝ පිළිවෙලට දාලා තියෙනවා. ඔයාලට ඒක බලන්න පුළුවන්. countable nouns කියන්නේ ගණන් කළ හැකි නාමපද. ඒවත් එක මෙන්න මේ විදිහට තමයි this, these, that, those භාවිත කරන්නේ. අපි ගමු පොත කියන එක. පොත සහ පොත්. මේක තමයි ඒක වචනය, මේක තමයි බහු වචනය. අපි this සහ this and these නේ that. this සහ that කියන එක පාවිච්චි කරන්නේ singular එක. එතකොට these සහ those පාවිච්චි කරන්නේ plural nouns එක. ඉතින් මෙන්න මේ this කියන එකේ plural එක තමයි මේක, that කියන එකේ plural එක තමයි මේක. හරි. දැන් බලමු example එක. අපිට කියන්න ඕන this කියන්නේ මේ කියන එකනේ. මේ පොත. මේ පොත. this book. එතකොට අපි මේ පොත් කියනකොට these books. ඊළඟට අපිට ගන්න පුළුවන් ඒ පොත. එතකොට එන්නේ that book. ඒකේ බහු වචනයක those books. මේ පොත, මේ පොත්. ඒ පොත, ඒ පොත්. හරි. මෙන්න මේක තමයි පළවෙනි උදාහරණය. අපි තව උදාහරණ ටිකක් කතා කරමු ඊළඟට. දැන් අපි this සහ these කියන ඒවා පාවිච්චි කරලා උදාහරණ ටිකක් බලමු. ඊළඟට බලමු that සහ those කියන ඒවා පාවිච්චි කරන හැටි. දැන් ඔයාලා කොහොමද දන්නවා පාවිච්චි කරන හැටි මම මේ ඔයාලට වැඩි හොඳට උදාහරණ ටිකක් පෙන්නනවා. මේ ගෙය කියනකොට this
house. ඊළඟට මේ ගෙවල්. These houses. කරන් තියෙන්නේ this කිව්වොතින් මේ කිව්වොතින් this කියන එක දාන්න. ඊට පස්සේ ගෙය කියන එකට house. මේ ගෙවල් කියලා කියනකොට එතකොට අපිට කියන්න පුළුවන් මේවා ගෙවල් කියලා. මේ ගෙවල්. එතකොට ඔයාලා බලන්න ඕන මෙතන මේ කියලා තිබුණට මේක පිටිපස්සේ තියෙන නාමපදය noun එක බහුවචන එකක්. එතකොට අපි මෙතෙන්ට භාවිත කරන්න ඕන this නෙමෙයි these කියන එක. එතකොට this house, these houses. ඊළඟට this boy මේ පිරිමි ළමයා. These boys. එතකොට අපිට ගන්න පුළුවන් this doctor. These doctors. මෙන්න මේ විදිහට අපිට ගන්න පුළුවන් උදාහරණ ඔයාලට අවශ්‍ය වාක්‍ය සඳහා මෙන්න මේ වගේ අපිට ලියන්න පුළුවන්. ඒකෙදි වාක්‍යයේ මැදදී මේවා පාවිච්චි වෙන්නේ මෙන්න මෙහෙම. මේ ගෙදර ඔහුගේය. අපි අර කතා කරානේ pronouns පාඩමේ. අන්න ඒකෙන් තමයි මම මේ උදාහරණය ගත්තේ. ඒකත් ඔයාලට මතක් වෙන්න. මේ ගෙදර ඔහුගේය. එතකොට මේ ගෙදර කියනකොට this house is එකක් නිසා is දැම්මා. මෙතන these houses කියලා තිබුණා නම් ආ කියන එක අපි පාවිච්චි කරන්න ඕනේ. ඔහුගේය. එතකොට his. This house is his. අන්නේ වගේ තමයි මේවා පාවිච්චි කරන්නේ. මම මෙතන එක උදාහරණයක් ඔයාලට දෙන්න නැත්නම් ඔයාලගේ පාඩම තව ටිකක් දික් කරලා දිගට දෙනවා. දැන් අපි බලමු මේක that එක භාවිත කරන්නේ කොහොමද කියලා. හරි මම මේ උදාහරණ ටිකම ගත්තා. ඔයාලට එතකොට පැහැදිලි කරන්න ලේසි. මෙතනදී house. එතකොට අපිට ඒ නිවස. අන්න එතකොට ඒ කියන්නේ ඒ නිවස කියනකොට එකක් නේ. එතකොට that house. එතකොට ඒ නිවෙස් නැත්නම් ඒවා නිවෙස්. අන්න එතකොට අපි භාවිත කරන්නේ those houses. ඒ පිරිමි ළමයා. that boy. ඒ පිරිමි ළමයි. those boys. ඒ වෛද්‍යවරයා. that doctor. ඒ වෛද්‍යවරු. those doctors. මේකෙදි ඒ නිවස ඔහුගේය. එතකොට that house is his. ඒ නිවස ඔහුගේය. those houses are his. අනේ විදිහට තමයි මේවා භාවිත කරන්නේ. දැන් අපි කතා කරේ countable nouns එක that those this these භාවිත කරන හැටි. දැන් අපි බලමු මේවා uncountable noun එක භාවිත කරන්නේ කොහොමද කියලා. දැන් අපි බලමු අපි අර කලින් කතා කරපු countable noun වලට අමතරව uncountable nouns එක මෙන්න මේ this these සහ that those කියන ඒවා භාවිත කරන්නේ කොහොමද කියලා. මම ඒකට මුලින්ම වචනයක් අරගෙන ඉන්නම්. අපි ගමු uncountable noun එකක් අවවාද. මෙන්න මේක advice. හරි. අපි කිව්වා අවවාද. ඒ කියන්නේ මේ වගේ uncountable nouns උපදින්නේ singular වලින්. උපතින්ම ඒවා singular. මේ වචනේ හැදිලා තියෙන singular එකක් විදිහට. අපි මේක plural කරනකොට නිකම්ම අඟට මේ වගේ s එකක් දාලා plural කරන්න බැරි කියලා කිව්වා. ඒක මොකද ගණන් කරන්න බැරි එකක් නිසා. අවවාද ගණන් කරන්න බෑ. ඒකයි. ඊළඟට අපිට තව උදාහරණ ගන්න පුළුවන් තොරතුරු. මෙන්න මේ තොරතුරු ටික අපි දුන්නාම ඒවා ගණන් කරන්න බෑ. ඊළඟට වතුර, මඩ, වැලි අපිට ඒක ගණන් කරන්න පුළුවන් යම් ඒකකින්. දැන් වතුර ගත්ත තියෙන වතුර ලීටර එකක්. එතකොට අපි ගණන් කරන්නේ ලීටර. වතුර නෙමෙයි ගණන් කරන්නේ. අන්න ඒ වගේ තමයි මේවා uncountable nouns වෙන්නේ. අපි බලමු මේවා පාවිච්චි කරන්නේ කොහොමද කියලා.
මුලින්ම ඊට කලින් කියන්න දෙයක් තියෙනවා. අපි සමහර වචන තියෙනවා දැන් මේවා ඒක වචන ස්වරූපයෙන් උපදින්නේ. සමහර වචන තියෙනවා බහු වචන ස්වරූපයෙන් උපදිනවා. උදාහරණයක් විදිහට people. people කියන්නේ මිනිස්සු. මෙතන peoples කියලා මෙහෙම දාලා වචනයක් එන්නේ නැහැ. ඒක වැරදි. peoples කියලා එක වචනයක් එනවා මෙන්න මෙහෙම. උඩට people කියන එකේ උඩට මෙහෙම apostrophe ළඟට s. මේකේ තේරුම ජනතාවගේ. ජනතාවගේ බැංකුව people's bank. අන්න ඒ වගේ. මෙන්න මේකට අපි භාවිත කරන්න ඕන මේ කියන අදහස ගන්න නම් these, අර කියන අදහස ගන්න නම් those. මෙන්න මේ දෙකෙන් එකක් තමයි භාවිත කරන්න ඕන. this සහ that කියන දෙක භාවිත කරන්න බෑ. ඒ වගේම තමයි information. information නෙමෙයි sorry cattle. cattle කියන්නේ මේක බහුවචන ස්වරූපයෙන් උපදින පදයක්. එතකොට අපි භාවිත කරන්නේ these සහ those. හරි. දැන් අපි එමු අපි කතා කර හිටපු තැනට. මුලින්ම අපි මේකේ ඒක වචන ස්වරූපය ගමු. කියන්නේ this සහ that කියන එක පාවිච්චි කරන විදිය. this that. හරි. මේ දෙකනේ. මේ අවවාද. එතකොට අපිට කියන්න පුළුවන් this advice. මේක හරි. ඒ වගේම that advice. මේකත් හරි. එතකොට මේක අපි these සහ those කියන ඒවා පාවිච්චි කරනකොට මෙතන advice කියන එක සාමාන්‍යයෙන් අපි අනිත් ඒවා නම් බහුවචන කරලා ගත්තා. ඒ වුණාට මෙතන advice කියන එක බහුවචන කරන්න බෑනේ. මොකද මේක uncountable noun එකක්. අපිට ඒක ඍජුව බහුවචන කරන්න බැරි වුණාට අපි කිව්වා වක්‍රව බහුවචන කරන්න පුළුවන් කියලා. ඉතින් දැන් අපි අන්න ඒ ක්‍රමය භාවිත කරලා ඕන මේක බහුවචනයක් බවට පත් කරගන්න. ඒකට අපි මුලින්ම මේ වගේම these those කියන දෙක ලියා ගන්නවා. ඊළඟට මේ advice කියන බහුවචන කරනකොට අපි වචනයක් එකතු කරනවා pieces of. piece කියන එක බහුවචන වල තමයි pieces හදන්නේ. pieces of I advice. හරි. මේක හරි. ඒ වගේම මේකෙත් pieces of advice. මේකත් හරි. මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ වගේ uncountable nouns බහුවචන මේ that this that those කියන සාංග භාවිත කරන්නේ. දැන් මෙතන අපිට information කියන එක ගත්තොත් this information මේ තොරතුරු that information අර තොරතුරු නැත්නම් ඒ තොරතුරු. ඊළඟට මෙතන ගන්න පුළුවන් these informations. අන්න ඒක වැරදි. මොකද informations කියන්නේ informations කියලා අපිට ගන්න බෑ. ඒක uncountable noun එකක් නිසා. එතකොට අපි භාවිත කරන්න ඕන these pieces of information. ඊළඟට those pieces of information. අන්න ඒ විදිහට තමයි මේ වගේ uncountable nouns භාවිත වෙන්නේ. ඉතින් අද පාඩම මෙතනින් අවසానයි. ඔයාලට ඊළඟ පාඩමෙන් එන්නේ tenses. ඒ කියන්නේ පෙබරවාරි මාසේ පළවෙනි පාඩම tenses වලින් අපි ආරම්භ කරන්නේ. ඉතින් දිග පාඩමක්. වීඩියෝ 12ක් 13ක් වගේ හැදෙයි. ඒ තරම් දිග පාඩම. මොකද tenses තමයි ඉංග්‍රීසි භාෂාවේ වැදගත්ම පාඩමක් වෙන්නේ. tenses පාඩම ඉගෙන ගත්තොත් ඔයාලට සාමාන්‍ය වාක්‍යයක් තේරුම් ගන්න පුළුවන්. ඒත් ඉතින් ඔයා සාමාන්‍යයෙන් අනිත් වචන දැනගෙන ඉන්න ඕන. ඒ ඉස්සරහට පුළුවන්. ඉස්සෙල්ලා අපි මුල් කොටස් ටික දැනගෙන ඉමු. මේ ටික දැන් අද ඔයාලට මම හිතනවා තේරෙන්නේ නැති කියලා. තේරුණා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට වීඩියෝ එකක් ගේන්න හිටියා. ඇයි මේ এডুকেෂනල් වීඩියෝස් වලට ගොඩක් views අඩු කියලා. මේ අපේ channel එකේ විතරක් නෙමෙයි සාමාන්‍ය YouTube app එකේම ගත්තාම
තියෙනවනේ categories education edu කියලා මම දාන්න education ඊළඟට comedy ඊළඟට science and entertainment මෙයාගේ තියෙනවා ඊළඟට sports ඊළඟට news ඊළඟට gossip ඔන්න වගේ තියෙනවා මේවයි එක එක ඒවාට views එන ප්‍රමාණය වැඩිනේ දැන් gossip ගත්තොතින් මේවයි තියෙනවා ගොඩක් views news ගත්තොතින් සාමාන්‍යයෙන් තියෙනවා education වල ගොඩක් අඩුයි comedy වලත් සාමාන්‍ය ගානින් තියෙනවා මේකෙත් අඩුයි sports වල ටිකක් සාමාන්‍ය ගන්නට තියෙනවා ඉතින් ඒ ඇයි කියලා මම ඉස්සරහට වීඩියෝ එකක් කරන්න ඉන්නවා බලමු මේ සතිය තුලම පුළුවන් වුණොත් ගේන්නම් නැත්නම් පෙබරවාරි මාසෙම අර පෙබරවාරි මාසේ දැන් ඒ ලෙවල් වලට වර්ධනවා ඒ කාලේ මට වීඩියෝ ටිකක් හදන්න පුළුවන් වෙයි ඔයාලට බලමු ඒක අපි ඉස්සරහට මම ගේන්නම් ඉතින් අද පාඩම මම මෙතනින් අවසන් කරනවා තේරෙන්නේ නැති දෙයක් තියෙනවා මේ පාඩමේ පහලින් කමෙන්ට් කරලා අහන්න වීඩියෝ එක හොඳයි නම් මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් ලයික් බටන් එක ප්‍රෙස් කරන්න subscribe කරලා එකතු කරලා නැති කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක press කරලා bell notification all දාගෙන තියාගන්න මොකද මෙතන ඉන්න ගොඩක් කට්ටිය subscribe කරලා ඉන්න කට්ටිය දැනටම bell notification එක all දාගෙන නැහැ ඒ අනිවාර්යෙන් ඒක මතක් කරනවා all දාගන්න නැත්නම් අපි වීඩියෝ දැම්මට notification එකක් නොඑන්න පුළුවන් සාමාන්‍යයෙන් bell එක all දාගෙන තිබුණොත් තමයි notification එකක් එන්නේ ඉතින් ඔයාලගේ යාළුවන්ටත් අපේ මේ වීඩියෝ ගැන කියන්න ප්‍රශ්නයක් තියෙනවා කලින් කිව්වා වගේම කමෙන්ට් කරන්න ඒ වගේම මට කියන්න තියෙනවා අපේ WhatsApp group එක එකතු වෙලා නැති කෙනෙක් නම් අනිවාර්යෙන් එකතු වෙන්න අපේ YouTube channel එකේ ඔයාලගේ device එකේ මෙහෙම channel එකට ගියාම දැන් ඔයා මෙහෙම වීඩියෝ එක බලනවනේ මෙතන යට තියෙනවා අපේ channel icon එකයි නම channel එක icon එක උඩ touch කරාම අපේ channel එකට යනවා එතන තියෙනවා මෙහෙම මේකේ මෙතන home කියලා ටැබ් එකක්. ඒකේ තමයි දැන් ඔයා ඉන්නේ එහෙම ගියාට පස්සේ. ඊළඟට මෙහාට කරන්න එතකොට යා වීඩියෝ කියන ටැබ් එකට. ආයෙ මෙහාට කරාම playlist කියන එකට යයි. ආයෙ මෙහාට කරාම channel කියන එකට යයි. ඊළඟට ආයෙ මෙහාට කරාම එහෙම කොනටම ගියාම about කියලා එකක් තියෙනවා. ඒකේ මෙහෙම පහළට යනකොට මම රිසින් විස්තරයක් දාලා තියෙනවා එතන ඒක ඔයාලට කියවන්න පුළුවන් කැමති නම් ඊළඟට පහලින් තියෙනවා WhatsApp හා Telegram group වල link. එතන WhatsApp group වලට join වෙන්න Telegram එක නම් වැඩි use කරන්නේ නෑ මම. එනවාට මම ඒකටත් වීඩියෝ දානවා. ඔයාලට වීඩියෝ ගොඩ හැමදාම වීඩියෝ එක නම් බලාගන්න පුළුවන් Telegram group එක අනිවාර්යෙන්. අනිත් දේවල් සමහර වීඩියෝ එක දාන්න වෙන්නේ නැද්ද මේ සතියේ යන්නේ වගේ දේවල් සමහර විට මගේ ඇරෙන්න පුළුවන් ඉතින් දාන්න වෙන්නේ නැති වෙන්න පුළුවන්. හරි කතා කරා ඇති අදට වීඩියෝ එක මෙතන නවත්තනවා. Goodbye and see you again with next video take care goodbye all